මට බව දීරුවක් දාලා නම් මොනවද බන්නේ? ඔබ ෆ්‍රෙෂ් මිල්ක් බොනවද? එස්නී වරන්. නැන්දක් එස්නී බනවා. මාට තීමානය බනවා. නානියත් බනවා. අපි තියලෙමුද? නේද ඩිජිටල් නැද්ද? දීරුවක් ඇයිදානේ? ඔය තියෙන බෙහෙත් එකක්. ඉදරෝද? ඔව් වීදුරු බින්දෙනවනේ. ඉද මාමා තේයි කැඩිලා අඬේ බදිනවා. බින්දුනොත් නම් කෑලි කෑලි කැඩිලා ඇඟේ වදිනවා තමයි. ඒ වන්නේ නීතින දායර ඉදු කතුකේද. අපි පරිස්සමෙන් තියමුද ඔක දැන්? හෙමු. වීදුරු ඉදෙනවා. ඒවත් වීදුරු බෝතල් ඒවා ගන්න අපි බින්දිනවනේ. ඒ මොකක්ද ඒ? ඒ බෝලාර දාන්නේ වුණා. බෝලාල ඕන එකක්ද ඒක? බෝලාර නෑ. බෝලාල ඕන ගම් එකක් නේද? ගම් එක. ඒක තියමු එන. නේ ඔව් එතනින් තමයි එහෙම ගන්නෙ. දැන් ගන්න ඕනේ නෑනේ අපි තියමු. මෙතනින්ද මේ කරවලින්ද? ඔව් කෙරවලින් තියමු. අනිත් පැත්තට තියන්න. එතනින් තියන්න බෑ. කලින් තිබිච්ච තැනින්ම තියන්න. තොර වහමුද? ඒ කාරින්නේ ඒක ඇරුණොත් බිමට වැටෙනවා. අරවද? ඕ. ඒකුණක් දෙයක් දාන්නද? මේ දක්නේවද? තව එකක් කීනවද? නේද? ඒකක් කීටි කීනවා. ඔන්න වැටෙයි ඒක. දැක්කුනේ නෑ. ඒක හරියට තියන්න එහෙනම්. මේ දැක්ක කර. ලැකිනේ කිව්ව එතන ඉඳ කියනවා. එහෙනම් ඉඩ දින තැනකින් තියන්නකෝ. එතන දෙයටම දෙමුත් කියනවා. ඒ ටික තියන්න ඉතින් අතනින්ම. මේවත් දන්නකෝ. ඒ ටික තියන්නකෝ තිබිච්ච තැනින්ම. ලැකිනින්ද. එතන ඉඩ දින තැනින් තියන්නකෝ. නේ දැම්බා. කන්නලා දාලා දැම්බා. මොන වගේ ගාන ජෑම්ද? ඒ ජෑම් බෝතල් දෙකක් තියෙන්නේ. ඒක මොනවද?